මගේ තාත්තා ජීවතුන් අතර නෑ. තාත්තා මට හරි ආදරේ. තාත්තා කොහේ හරි ඉඳගෙන මේක දැකලා තාත්තා ගොඩක් සන්තෝෂ වෙයි. දවසක් මම අවුරුදු 20කට ඉස්සෙල්ලා සිනමා වලට ඇවිල්ලා හාස්‍ය රංගන ශිල්පීන් අගය නොකිරීම ගැනම තාත්තත් එක්ක කිව්වා. කියලා පොඩක් කනස්සල්ලෙ ඉන්නකොට තාත්තා පොතක් ගෙනාවා. ගෙනලා පෙරලා කිව්වා මෙන්න මේක හොඳට අහගනින්. පොත පෙරලා කිව්වා මේක 1611 විලියම් ෂේක්ස්පියර් විසින් ලියන ලද කිං ලියර් කියන පොතේ කෑල්ලක්. මේක හොඳට ඔළුවට ගනින් කිව්වා. මම හිතුවා ඒක කොච්චර සර්වකාලීනද කියලා. ඒක මට ඉංග්‍රීසියෙන් කටපාඩම් ඒක දැන් කියන්නේ නෑ. නමුත් මම සිංහලෙන් ඒකේ අදහස කියනවා. වැරහැලි ඇඳගත් කල සුළු වැරදි පවා පෙනේ. සලු පිළි ආභරණ වලින් සැරසුණු කල සියල්ල වැසෙයි. අපරාධය සහ පාපය රණින් ආලේප කළ විට යුක්තියේ සාධාරණත්වයේ කඩුව පවා ඇඟට නොදැනී දෙකට වෙයි. නමුත් ඒ වැරහැලි වලින් වෙලූ කල අහිකොණ්ඨිකයාගේ සැරයටියටත් සිදුරු වෙයි. ස්තුතියි. මේ තියෙන්නේ. මේ තෝ උදේට කන්නේ නැත්තම්. ඉතින්.